ඔන්න ඔන්න යාළුවනේ, ඔන්න අදත් ගෙනාව පොඩිම පොඩි සරලම සරල වාක්‍ය දෙකක්. අන්න බස් එක එනවා. මෙන්න ඔහු යනවා. අන්න බස් එක එනවා කියලා අපි කොහොමද කියන්නේ බලමු. අන්න බස් එක එනවා නම් there comes the bus. There comes the bus. අන්න බස් එක එනවා. මෙන්න ඔහු යනවා. මෙන්න ඔහු යනවා කියන්නේ කොහොමද? Here he goes. Here he goes. මෙන්න ඔහු යනවා. Here he goes. අන්න බස් එක එනවා. There comes the bus. මෙන්න ඔහු යනවා. Here he goes. මෙන්න මේ වගේ චූටි වාක්‍ය ඔයාගේ ජීවිතේට ලං කරගන්න. එතකොට ඔයාට ඉංග්‍රීසි නිකම්ම පුළුවන් වෙනවා.